Guys, welcome to K Vlog. Yeah. Let's go. තවත් තියෙනවා බෑ. Let's go. මේ බලන්න අපේ සිංහ සමාජය විසින් සංවිධානය කරන ලබන අන්න බලහන් අරන් විතරක් දැල්ල ලොකුවට තියෙනවා බා. හරි කැත වැඩේ ඒවා. මේ දැක්කනේ මේකේ තමයි. බ්ලොග් එක කලින් දෙන්න තිබ්බා. ඔය වහිනවා වහිනවා වහිනවා. අපි හැදුවා 6ට විතර එළිය තියෙන වෙලාවක මේ මේ තියෙන අපේ අපේ කේවල් මහත්තයලා ගෙදර. ඔව් ඔය කියන්නේ මේ මහත්තයා. එහෙම කියන්නේ එහෙම කියන්නේ අපේ ඉසින්දු මහත්තයලා ගෙදර. ඔව් මේ තියෙන්නේ ඉසින්දු ඉසින්දු තමයි මේ ඉසින්දු. මේ ඉසින්දුලා ගෙදර. මෙන්න මේ තියෙන ඉසින්දු මේ ඉන්නේ ඔව් මේ ඉන්නේ රුචිර මේ ඉන්නේ සුඛබුද්ධ. නෑ ඔය සුඛබුද්ධ. කො අර අපේ බීඩි කොටන මේ නොහොත් සනිතු. මේ නොහොත් සනිතු මේ මෙහෙම නේ මේ. මෝඩ සනිතු. මෝඩ සනිතු නැත්තම් හැලයා. මුට මුට ඉන්න ඉතින් මුට ඉන්න 10ක් විතර නේ. හැලේ උඹලා 100. 100? 100ද? කී ගොත්තා මුත්තා. ඒ යකෝ මටත් ඉස්සෙල්ලා කෝල් එකක් ආවා. බලන්න ගයිස්. බල බල බල. බලන්න ගයිස් මේ දැන් අපේ වැඩ, වැඩ. වැඩ මගේ ගමේ වෙසක් කලාපෙට ගහන්නේ ඈ. ඔව් වෙසක් කලාපෙ. ගමටම දුවන්න දෙන්නේ ඔය. ඔව්. දුවන්න නෑ. අපි ඊට කලින් බැක් කවර් වැඩක් නෑ බැක් කවර් ඕනේ නෑ. ආස කරන්නේ නෑ නේ ඉතින් දැන් ලොකු කට්ටිය නේ. අම්මෝ කවද බෑ. ඔය වීඩියෝ කරනවද බං? ඔව් බං තමන් එහෙම අවුලන්නේ. ඒ ඇස් දෙක බං ෆ්ලෑෂ් කරේ. බලපන් මෙහෙම කරාම මෙහෙම අපේ GoPro එක නේ වීඩියෝ කරන්නේ නේ. GoPro නෙමෙයි මේ Samsung. හෙල්ලෙන්නේ නෑ පොඩ්ඩක් අනේ. ආ ඔන්න අපේ අනිත් එක ආ අපේ සිනෙත් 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 සමාජයට මුහුණ දෙන්න ලැජ්ජයි. ඔව්. මම වගේ ඉන්නවනේ. මේ හොඳින්ම නෑ බං මෙච්චර පන්සල දාන්න හොඳ නැත්තේ නෑ. මගේ නයිට් එක ගැන දාන්න තිබ්බ නයිට් එකෙන් ෆොටෝ විතරයි පුළුවන්. ආ අපේ තාත්තා නම්බරේ බං. අන්න බලන්න අපේ කොටක් ගෙදර කොටක් ගෙදර. බං ඒ වීඩියෝ කෝල් එක. ඒ කොටක් ගෙදර කොටක් ගෙදර. කොටාස් කොටාස් ගෙදර කොටාස් හෝම් ගෙදර කොටාස් හෝම්. මෙන්න මේ තමයි කොටාස් කොටාස්. මේ අපි ළගේ ගෙදර. ඔව්. අපි සිඟිති පාතාලෙන් එතන. මේ සිඟිති පාතාලේ සිඟිති පාතාලේ. මල්ලි මල්ලි චීස් කියන්. චීස් චීස්. මේ මේ වෙන්න. මොකක් හරි කියන්. මොකුත් කිව්වේ නෑ පොඩි එකා. ආ මම කියන්න. ආ කියන්. කියන් කියන් සබ්ස්ක්‍රයිබ් කරන්න කියන්. නැත්තම් ගහනවා කියන් නැත්තම් ගහනවා කියන්. අපි නම් කොල්ලෝ අපි නම් පහන් වැටක් ගහලා තියෙන්නේ. ඔව් ඒක තමයි. සිග්නල් එක ස්ට්‍රෝං කටයි නේ. කමක් නෑ ඒ ඇති. ඔව් ඒ ඇති. අපි යන් පොඩ්ඩක් යන් ඉතින් අර. ඒ සනිතු එනවකෝ. කොටා. දැන් කවුරු හරි මං ඒ නෑ මොකුත්. මං මං බැට කීයක් ඔන්න අපේ අපේ කවුද මේ පප්පා? මං බැට කීයක් කියන්න. සූර පප්පා ගෙදර. ආ ආ මේ එන එන යන් පොඩ්ඩක් ඉන්න. යන් උඩහට අපි ගිහින් ඉන්නම් උඩහට පොඩ්ඩක්. මං බැට කීයක් කියන්න. මේ ඔයාලා මේ මේ කමෙන්ට් දාන්න එපා කැත කමෙන්ට් දාන්න එපා එහෙම. කැත කමෙන්ට් ඩෝනට් කැත මැ. පහන් නිමිලා මේ මේ ගස්සේ මුල් එකේ ඒවා එහෙම කියන්න එපා. මෙන්න මේක පිච්චිලා මෙන්න මේ පත්තු වෙලා නෑ. පිච්චිලා. අපි අන්න ඒක අරන් දීපන් බං. මට්ට පහන් තියලා ඉන්න. මේ මේ මං බැටි කීයක් කියන්න. බැති කීයක් කිය. ආ කිය. නෑ දේ. ඕකේ යාළුවෝ ආවා නෑ දේ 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 ඉතින් විනෝදේ ලස්සන ලයිට් බස් එක ආවා. කොමෙන් ආ හා කස් කස් කසාය තමයි ඉතින්. ගුලි මාමා. ගුලි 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 මාමා. ගුලි මාමා. ගුලි මාමා. ගුලි මාමා. ඉසිකෑ ගිහිල්ල. ඉසික යන්නේ නැති නේ. ඔව් මේ මෙතන පහන් ඒ මෙන්න මේ නිවිලා. මේ මේ ඉසිකලා ගෙදර. ඉසික ඉසික ඌ අද නෑ. සින්දුවක් කියන්න. එයා අද දන්සල් කන්න ගිහිල්ලා දන්සල්. මෙත්මල් පිපි දේවා. අනේ පොඩ්ඩක් කටවන් ඉන්නකෝ. ආවා. අනේ මේක බෑ මෙහෙම පතුවා මේක මේ බලන් පහන් තිරේ පණ නෑ. මේ වගේ වෙන්න එපා. ඔව් ඒක තමයි පහන් තිරේ බීඩි ලොකු දේ. පණ නෑ පහන් තිරේ. වැඩක් නෑ ඉතින් එහෙම එවුන් වැඩක් නෑ. එහෙම එවුන් වැඩක් නෑ ඉතින්. දැන් මට කැමරා එක මං අල්ල. ආ. අන අන අන. මේ ඉන්නේ මෙච්චර වෙලා ව්ලොග් එක කරපු එක්කෙනා. මං අඳුරන මේ කලින් වීඩියෝ එකෙන් කට්ටිය දැක්කා. ඔව් ඔව්. ඒත් මේ ෂර්ට් එක මොකද කොහෙද තිබ්බේ? ඔව් ඒ ෂර්ට් එකම තමයි. මේ ඉන්නේ අපේ ස්පොන්ස් කරන මාමා. මේ ඉන්නේ අපේ ස්පොන්ස් කරන මාමා. හරි. ෆිට්. එළමගිරි. මම මොකද්ද හිතන්නේ? ආ ඉෂික් ඉන්නෝ නේ. ඉෂික් ඉන්නෝ. මේ ඇඳුම් ඇඳුම් නැතුව ඉන්නේ. ආ හරි හරි. කවුද?. කවුරුවත් නෙමෙයි මේ බ්ලොග් එක YouTube එකට. එලකිරි ඒක තමයි. කියන්නේ ලබන ඔහෙට වැඩි අපි පිට් එකේ මැච් එකක් ගහන්න ඕන ඔහෙට වැඩි. ඔව් එහෙම වෙන්න ඕනේ නේ. ඒක තමයි. හොඳේ. ඔන්න මල්ලි පොඩි ඔන්න මල්ලි කියමු ඔය මල්ලි. මල්ලි මොකෝ කියන්නේ? ඔය මල්ලි මේ ඔය තනි කොහෙද යන්නේ ඔය? ඔය අම්මා. ඒ අක්කා වෙසක් සිරිපතුල. ඒ මේක පත්තු වෙන්නේ නෑ. ඔය පත්තු ඇති ඔය. අපි වීඩියෝ කරන්න එපා. මේ ඉන්නේ අනිත් ස්පොන්සර් නැන්දා. අනේ බං මේක පත්තු වෙන්නේ නෑ නේ. ගයිස් ඔයාලා මොකද්ද හිතන්නේ? අන්න පත්තු. අනේ හිච්චි දැල්ල. මම සුද්ද මුකුත් කරන්න එපා සුද්ද. අපේ සුද්ද තමයි මේ. සුද්ද. මේක පත්තු මේක ගහනකො. අනේ ඔබ ගහපන් ඉතින්. අනේ. අයින් අනේ මෙහෙම ගහපන්. කවුරු හරි. අනේ ඉෂික මේක ගහනවා. අනේ ඉෂික මේක ගහපන්. ආ ඉෂික තාම උඩුකය නිරුවතින් ඉන්නේ. උඩුකය නිරුවතින්. එහෙම වුණාට කමක් නෑ ඇද්දපන් මේවා. නෑ. අදින් මුඩුකය. හරි හරි මගේ අත පිච්චෙනවා. හරි අවුලක් නෑ. අතනේ පිච්චුනේ. වෙන මොනවද? අවුලක් නෑ නේ. අත හින්දා හොඳයි. වෙන මොනවද නෙමෙයි. අත එහෙම පිච්චෙන්නේ නැති හින්දා හොඳයි. අනේ බං මෙන්න ඔන්න අපි අර පැත්තට ගිහින් පොඩ්ඩක් එන්නම් මම හොඳේ. අපේ ගැන් එකේ පොඩ්ඩක් තමයි මෙතන ඉන්නේ තුන් දෙනයි. මේ ඉන්නේ මම. මම ලස්සනයිද කමෙන්ට් කරලා කියන්න. ඔව් මේ මෙතන ඉන්නවා අපේ පප්පලා දෙන්නෙක්. PC එක මට තියන්න. එයා නම් පොඩි කතාවක තියෙන්නේ. ඒ අපි බීඩි කොටා ඉන්න. මොකෝ හිතන්නේ? බීඩි කොටා මොකෝ හිතන්නේ? සුපිරි ඈ මේ ගමනන් ලස්සන කරනවා අය දෙකේ දමලා. පොසොන් එකට මොකද? පොසොන් එකට අපි ගහන කෙලින්ම දන්සලා. දන්සලක් හරි. දන්සලක් ඈ කඩල දන්සල හරි බීම දන්සල හරි තාම සෙට් නෑ. ඒ කියන්නේ ඔව් අපි මහා රයිස් දන්සලක් කරනවා මේ සැරේ නෙමෙයි ලබන සැරේ මේ අද බීම. අද බීම. අද බීම. අද කියන්නේ පොසොන් එකට බීම. කපන්න කපන්නේ නෑ. ඔයා එහෙම කපනවද? මේ ප්‍රධානී සභාපති එහෙම කපන්නේ නෑ. සභාපති කපන්නේ නෑ. මේ බලපන් මං අම්මා ගැන මං නැතන් හරියට හරි. අන්න ඒක පෙන්නන්න ඕන. කො මේ මේ බලන්න. ඉතින් ඉෂි ඇඳන් ඇවිල්ලා තියෙන්නේ අම්මගේ ඇඳුමක් වැරදිලා බ්ලොග් එකට හදිස්සි කලබලේ. ඒවා අවුලක් නෑ. අර සුදු පොඩ්ඩක් දැකලා තියෙනනේ. මිනිස්සුන්ට තමයි වරදින්නේ. ඒක තමයි. හිනා වෙන්න එපා ඉතින් විපතක් මෙන්න මේක නිවිලා. එකේ වණ්ඩියා. ඒ මේ පෙන්නපන් වණ්ඩිය මේක. කො මොකද්ද? ආයේ නෑ ඩිෆෙන්ඩර් අපි යන්නේ හැමදාම මේකේ කන්දේ උඩ හොඳේ. මේ තියෙන්නේ ආයේ අපේ ආයේ නියම වණ්ඩිය ඈ. ගමේ තියෙන සුපිරි මේක ඈ. හරි හරි හරි. අපි දැන් මේ ඒ වැඩි නෑ දැන් අපි උඩහ පෙන්නලමු. උඩහ ආ මේ සිනෙත්ව පෙන්නන්න ඔය ඉස්සෙල්ලා පෙන්නමුවද දන්නේ නෑ. ඉස්සෙල්ලා පෙන්නුවා. බොරු කියන්නේ මං අම්මලා. තනකොළ පප්පා. චීස් කෑ? ඔව් මූ තමයි තනකොළ කැපුවේ. ඔව් නෑ නෑ ඒ නෙමෙයි කපන කැපුවේ. ආ ඔව් ඒ නෙමෙයි ගෙදර ඉන්නවා ඒ හින්දා කිව්වේ නෑ. කෝ අර බොක්ක කෝ මට පේන්නේ නෑ මට මෙහෙට වරෙන් මෙහෙට වරෙන්. අන්න අපිලගේ සඳ. ඊළඟ සඳ ඔයාලට බෙදා ගන්න හදන්නේ. ඒක නියමයි බං විව් එක. යාළුවනේ ගණන් ගන්න එපා මගේ සවුන්ඩ් ගිහිල්ලා තියෙන්නේ. නේද? අපිත් එහෙම නම් මේ මීට කලින් වැස්සක් වැස්සා. වේස වැස්ස. ඒ මේ පැත්තේ සමහරක් ඒවා මේ මෙතට යන්නත් බයයි. අර ගෙදර පෙන්නන. ඉස්සර. ඌට කවුද ලයිට් ඔෆ් කරේ? ආ මමනේ ඔෆ් කරේ. ඒකනේ. ෆ්ලෑෂ් ලයිට්. ඒ මේවා මෙතන තිබිච්ච පහන කෝ. ආ ඔය මිසින් පහන. පහන. මිසින් පහන. ඒ මේරියා පත්තු කරන් යන්. ඔව්. ආ ඉසික ඉසික. කන පිටි ටී-ෂර්ට් එක. ඉස්සෙල්ලා අම්මගේ ටී-ෂර්ට් ඇඳන් ආපු පොර දැන් ෂර්ට් එක කන පිට ඇඳලා. ඒක පෙන්නන්න ඕන. මාරු කර මාරු කරගෙන වැඩක් නෑ කියලා වැඩක් නෑ. මේ ඉන්නේ. අනේ බලපන්. බලපන්. බලන්නේ කියලා බෑ. ආවේ ඉන්නේ. ඔව් තව පොරක් ඉන්න ෆෝන් එකේ ඌ ඉන්නේ. ඈ ළමා ආරක්ෂක අධිකාරියට කියන්නේ. ෂර්ට් එක හරි පැත්තට අඳින්න නැtei කියලා. නාලාව විතරයි මකුලත ගහන්න. ෂර්ට් එක හරි පැත්තට අඳින්න නැtei කියලා හිටපන් ළමා ආරක්ෂක අධිකාරියට කියන්නේ. ඇහි බබා කපලා නේ. ඔව් ඇහි බබා කපලා. කොල්ලා. ඔව්. ඔය මේ පහන පත්තු කෝ ඒ සනිතු. සනිතු. අනේ සනිතු. අනේ සනිතු. සනිතු අරේ උඹ ඕනේ බං. සනිතු ළඟ ලයිටර් එක ඉන්නේ නේ. සුදු මල්ලි අපි ලයිටර් පාවිච්චි කරන්නේ නෑ එහෙම. ඔව් අපි ලයිටර් පාවිච්චි කරන්නේ පහන් පත්තු කරන්න විතරයි. පහන් පත්තු කරන්න විතරයි. හැමදාම ගන්න අරක පත්තු ලයිටර් නෑ අපේ. අරක පත්තු කරපන්. ලිප පත්තු කරන්නේ. මේක පත්තු කරන්න මේ පහන් තියෙන පත්තු. ඒක නෑ. අම්මට හුඩු මොන ගෙද්ද නෑ බං. චූටි එකක් තියෙනවා. දේවාය. ගොන්. අන්න හන්ද. දේවාය. අඩේ මෙතන මරු බං. ෆ්ලෑෂ් එක ඔෆ් කරලා ගනි ෆ්ලෑෂ් එක ඔෆ් කරලා. අර දැන් සූම් කරපන් සූම් කරපන්. මේ අර ඉතින් ආ සූම් කරපන්. අන්න ඌ හරියට. ගයිස් කොහොමද අපේ හඳ? ඉර වගේ පේන්නේ. ඒ වුණාට මේක මේ වීඩියෝ එක හින්දා බං. ෆොටෝ එක ගන්න නියම එකක් ගන්න තිබ්බා. ඔව් හැබැයි හොඳේ. මේක මෙහෙම එකක් මතක තියා ඔයගොල්ලන්ට පේන විදිහට නෙමෙයි අපිට පේන්නේ. ගොඩක් වෙනස් විදිහට අපිට පේන්නේ. කහ පාටයි බං. මේ මොකද්ද මේ ආවේ? ඒකයි ඉතින් අපේ සොබාදම් ප්‍රේම. සොබ්බාද්වා අම්මට ලකුණක් ගැහුවා යකෝ. ආ දැන් ඒක කරපන්. දැන් කරපන්. මේ පාර පොඩ්ඩක් ගහලා. ආ කවුද? කොහොමද මාමා? යාළුවා ටක් යන් අර මාමා. දැක්ක බං. ඈ අයියා. අයියෝ නිකන් කිච වෙන්න එපා ඉෂික් අයියෝ නිකන් කිච වෙනවා. ඒ මේ පහන පත්තු කරමු බං. අනේ සුදු කිච වෙනවා. ඒ සනිතු පත්තු කරපන්. සනිතු ඔන්න වලියක් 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 වලියක්. සුදු අම්මා කතා කරනවා. අනේ කියන්න. කියන්න මේ මං පහන උඩ පහන පත්තු කරන එක. මේ ලේස් තියෙන්නේ යමු. කොහෙද? ඒ කොහෙ යන්නේ? මේ අයියේ මේ දන්සල් යන්නේ. කොහෙද? ඔව් තොපිලේ වෙන්නේ කියන්නේ. ආ දන්සල් නම් දින යන්නේ බ්ලෑස්ට් වෙන්න එපා අපිත් යනවා දැන් ඒකෙන් වීඩියෝ එකක් හොඳේ ආ වීඩියෝ එක කරනවා ලොල් එන්න හොඳේ. වීඩියෝ කරනවා වීඩියෝ කරනවා බය වෙන්න එපා. ආ ඉසින්දුත් එන්න ඉසින්දුත් එන්න. අපේ අම්මට කියනවා. ආ ඒ මේ අම්මට කියන්න දෙන්නේ නෑ උඹ වරෙන් මේ ඇඳුමක් දාගෙන අපි කිව්වයි කියලා. පිච්චුණා. පිච්චුණා. යන් යන්. ගයිස් බය වෙන්න බා. ඔව් ගයිස් බය ඔය යනවා අපිත් එක්ක. කොහෙද? දැන් ඔහොම යන්නේ අපිත් එක්කද නැත්තම් ආ අපිත් එක්ක එහෙනම් මාරු. ඔය සින්දු යන්න ලෑස්ති වෙන්න. ඈ මෙතන දන්සලට කියන්නේ යන්නේ කුමාර මාප්පලා. අපි දැන් දන්සලක් දන්සලක් වඳින්න යන්නේ දන්සලක් දන්සලක් මේ සෙට් එකක්ම ඉන්නවා. සෙට් එකක්ම ඉන්නවා සෙට් එකක්ම ඉන්නවා. වණ්ඩියෙන් යනවා මේ මුගේ සෙරප්පු. තාත්තා හිර මගේ හිරපුලේ තාත්තා දාගෙන මගේ තාත්තගේ හිරපුලේ මං දාගෙන යනවා පල්ලේ. යනවා. සෙට් එකක් ගත්තේ නම් මට මං ටක් ගාලා ඇඳගත්තා කෙලින්ම. හරි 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 ඕකත් වීඩියෝ වෙනවා බං. අනේ එහෙම කතා කරන්න එපා ඉතින්. හරි හරි ඒ අවුලක් නෑ බං. හරි ඒක අවුලක් නෑ ඒක අවුලක් නෑ ඒක අවුලක් නෑ නෑ කමක් නෑ කමක් නෑ කමක් නෑ අපි යන්. හරි ඔය එහෙමයි නේ. අවුලක් නෑ අවුලක් ඔය එහෙමයි නේ. කමක් නෑ වීව්ස් එන්න ඕනේ මට. එච්චර වෙන්න ඕන. යන් යන් අනේ බා අපි යනවා බ්‍රෝ බ්‍රෝ යනවා යනවා යනවා. මේ පොඩි දුර ගමනක් යන්න මේ මම ලස්සනයිද බලන්න. ඒ ඒ ලස්සන බලන්න බැරිය. පේන්නේ නෑ ඉතින් මේකට. මං හිතුවේ පේන්නේ නෑ කියලා. බලන්න පොඩ මම පෙන්නන්නකෝ. ලස්සන ඒවා. ලස්සනයි බලන්න. ලස්සනයි බලන්න. මං කයි බං කටේ තියෙන. ඔබ අඩි රින්ගන්න පුළුවන්. අපි යනවා වෙසක් බලන්න. අම්මගේ ආච්චි ගෙදර ගියේ. කවුද වීඩියෝ කරන එක? අම්මා ගෙදර. ලජ්ජුරු බණ්ඩාර. ලක්දුල් බණ්ඩාර. නෑ ලජ්ජුරු බණ්ඩාර. ලක්දුල් බණ්ඩාර. දැන් නවත්තමු අපි පොඩ්ඩක් බැහැ මේක අල්ලගෙන ඉන්න මට දාඩිය එන්නේ. මට දාඩිය දාන්න බං. දැන් නවත්තමු. යමු. හරි ගියා ගියා. නෑ නෑ ගියේ නෑ ගියේ නෑ ගයිස්. ඒ දාඩියයි ඕයි. මට දාඩිය ඇලු. අනේ ඒක ගෑස් ගහන්න ඕන බං ඒකට. ගෑස් ගහන්න. ගෑස් ගහන්න. කො සනිත පෙන්නන්න බලන්න මූණ. ඔය පේන්නේ නැතුව ඉන්නවා. එහෙනම් ගයිස් අපි ගොඩාක් දන්සලේ. දන්සලේ. ඒ ගයිස් අපි පටන් ගන්න යන්නේ අර බල්බ් වැල් 100ක් දාපු ගෙදරට නම් ළඟයි. බලමු ඉස්සරහට. අම්මට සිරි කුඹුගේ කොණ්ඩේමයි පේන්නේ නේ. දත් දෙක පොඩ්ඩක් පේනවා. ආහ් දැක්ක දැක්ක දැක්ක. මොකද්ද සිග්නල්ද ක්ලෝ ගාඩ්ද සුපිරි විදියට. මේ ගයිස් මේ ෆ්ලෑෂ් එක ඔෆ් කරන්න දත් දෙක පේනවද බලන්න. පොඩ්ඩක් පේන පේන. රැවුල පේන්නේ. රැවුල පේන්නේ නෑ. අනේ ඒක පේන්නේ පොඩ්ඩක්. පේන්නේ නෑ බලන්න. අම්මට උඩු. වැඩි නේ. නැත්තම් දැන් කපන්න වෙලා දැන්. ඔව් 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 ඒක තමයි. අප්පර හුරු. නෑ දාන්න නෑ. කෝ කෝ රුචිර මොනවා හරි කියන්න රුචිර. ඔව් කියන්න මචං. ඔය යන්නේ මේ මොනවා හරි කියන්න ඉතින් මොනවා හරි කියන්න. මොකද්ද දැනෙන්නේ? දැනෙන්නේ ආයි පට්ට ෆීලිං එකක් ඈ. පට්ට ෆීලිං එක. පට්ට දාඩියයි. අර තියෙනවා අපේ ගෙදර. පට්ට දාඩියක් අන්න තියෙනවා අපේ බැල් බැල් 100ක් දාපු ගෙදර තියෙනවා. ආ ඒකේ. ඔව් මෙන්න මේක එහා පැත්තෙන් පෙන්නන්න. පෙන්නු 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 පෙන්නු. මේකේ බල්බ් පැල් 100ක් දාලා තියෙනවා. ඔන්න බලන්න මිත්‍රවරුනි. බල්බ් පැල් 100. ආ ඕක මං දැක්කා බං. දැක්කට ඉතින් අපි ලස්සන දැක්කේ නෑ. හරි. බල්බ් පැල් 100 හරියට පේන්නේ නෑ. ඔන්න උඹ බලපන් බලපන්. මේ මේ මේක වගේ පිහිටපන් පොඩ්ඩක්. බල්බ් පැල් 100ක් තියෙද බං එතන? මං ගණන් කරන්නම් වෙලාව. බල්බ් පැල් 100ක් තියෙනවා බං ඊයේ 75 දැම්ම 25. උඹ කොහොමද දන්නේ? ඌ දන්නේ නැතුව. ඈ. වෙන කවුරුද දැනගන්නේ? ඒක නෙමෙයි. ඔක දාපු එක්කෙනා දන්නවා. දැන් කට්. අපේ සමන් මම දාලා තියෙන්නේ. අනේ පෙන්න පෙන්න පෙන්න. දෙන්න දෙන්න මට බ්ලොග් එක දෙන්න. මං බහිනවා. බහිනවා නෑ බහින්නේ නෑ. අර පෙන්නකො අර පෙන්න. මිත්‍රවරුනි මේ බලන්න. මේ පේන්නේ බං ඔය මෙන්න එයා දිහා. අර පෙන්නකො. මගේ අත හෙල්ලෙනවා. Video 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 video. තව ඉස්සර බලන්න. ඇහෙනවද? ඇහෙනවද? ඔය ටික පිහදාන්න පොඩ්ඩක්. දන්නේ. හෙලෝ ඇහෙනවද? කෑවද? බත් මේ ඒක අපි එළියට ගිහින් පෙන්නන්නම් හරි. ගයිස් අපි ආවා. ගයිස් මේකේ පොලිම තියෙනවා. අම්මට තියෙන හප්පන්න එපා පුතුමා මේ. මං බැඳලත් නෑ. ඒ ඔව් අක්කේ අපිටත් යන්න. තුරු නැද්ද ඔක ඔෆ් කරපන් කරපලන්. බය වෙන්න නැතුව ඉඳහන්. චාටර් ඔයි. චාටර් ඒ මොනවයි චාටර් නේ අපිට එහෙම චාටර් කියලා නෑ නෑ. ඔව් මං මෙතන සෙරෙප්පු දෙක දාලා ගියේ. ඒකයි මේ මෙතන එහෙම. අපි එහෙනම් කන වෙලාවේ හම්බ වෙමු. ඔය පෑෂන් ගයිස් අපි මෙතන හිටියේ දැන් මෙතන ඉන්නේ. අපි කොච්චර ඉස්සරහට ඇවිල්ලාද බලන්නකෝ. එතන කට්ටිය ඉන්නේ. මෙන්න මල්. ෆ්ලෑෂ් එක ඔෆ් කරපන්. ඉසින්දු ඔක ඔෆ් නෑ. නහය පෙන්නනවා. දන්නේ. මට නම් ලෝඩ් එකේ මෙතන සනිතු. මෙතන අර. මාමා කිව්වේ මේ වඩාගෙන හිටපු උන් එක්කන් යනවා කියලා. උඹ මාව වඩාගෙන. ආ වඩාගන්නේ. නෑ නේ බං මිනිස්සු ඉන්නවනේ ඔබ ලොකුයිනේ. මේ සුද්දව වඩා සුද්දව වඩා මට මේ බෑ මූ බරයි. සුද්දව වඩා ගන්න ටක් ගාලා. වඩාගෙන ඉන්න කට්ටියට ඉස්සරහට යන්න දෙනවා. නෑ ඒව වඩා ගන්න. දැන් ඔන්න කතාවේ අනිත් ගයිස් අපි ජයග්‍රහණය කරා නේ බං. ජයග්‍රහණය කළා. අපි යන්නේ මේ විකුම්පායට. අර පෙන්නවා විකුම්පාය බෝඩ් එක බෝඩ් එක. බලන්න. විකුම්පාය. ඒ මොකද බං විකුම්පාය කියන්නේ? ගයිස් අයිස්ක්‍රීම් ඉවරයි ගල් එනකන් ඉන්නලු ඒ පාර. සනිතු පොලිම ගැන මොකෝ කියන්නේ? බායි බා. මේ අයිස්ක්‍රීම් කනකන් අපි දඟලන්නේ. සුපිරි ඈ අපි අයිස්ක්‍රීම් කනකන් දඟලන්නේ එපා වෙනවා මේ. වැඩක් නෑ මේවා. ආවා ආවා බඩුව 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 ක්ෂණික ආවා ක්ෂණික ආවා. මොන ඇච්ච පැච්ච එකද බං මේ? සිගිරි පාතාල බැඩේට බහලා වගේ. එහෙම ගන්න බැහැ. බැහැ අක්කර ඉගෙන ගන්න. වැනිලද කියලා. මන් හද මැද පද වැල් ගලපා වඳිමි දහම් මාවත සුන් කරමින් අන වැසිවා. ගයිස් එහෙනම් අපි තව සුළු මොහොතකින් හමු වෙමු. ආ මෙන්න මෙන්න. ගයිස් මෙහෙමයි අපිට දිය වෙච්චයක් හම්බුනේ. ගයිස් අපි අයිස්ක්‍රීම් කන ගමන් ඉන්නේ. වැඩක් නෑ ගයිස් දිය වෙච්ච තියෙන දිය වෙච්ච. දිය වෙලා නේ. දිය වෙලා. ගෙන දුන් තනින් ගන්න. ගයිස් මේ පොලිසියනුත් ඉන්නවා මොකක්ද දන්නේ නෑ. ගයිස් මං ඔයාලට තොරණක් පෙන්නන තොරණක්. මෙන්න රියල් තොරණක්. බොඩ රමං ගහලා රියල් බොරු තොරු බොරු තොරණ. ඇත්ත තොරණක් වගේ. රියල් බොරු තොනරක් තොරණ. තොනරක් තොර මොකද්ද තොනරක් ඔව්. ගයිස් 100ක් කියන්නේ. ඒ මොකෝ කියන්නේ? මේ පැත්තට වැඩයක් වටයක් ගහනවා මේක බලන්න. දැන් යන්න ඕන බං දැන්. යන්න එපා. අන් බලපන් හඳ. හඳ මාම ඉන්නවා අස්සේ. ඔය දන්නව? අපේ වයසේ. ඕකේ ව්ලොග් එකට ජොයින් වෙනවා. මාව දාන්න. දාන්න. වීඩියෝ කරා වීඩියෝ කරා සනිත් මාව නඩේ. කරුණාවති මෑණියන්. ගයිස් මෙතන මේ පොලිමේ ඉන්නේ මොකද දන්නේ නෑ කොහොම හරි අපි ඔක්කොම සප්පායම් වෙලා නම් ඉවරයි. යන චූටි කොකෝ ඉන්නවා. ඒ අර පොඩි ඒවල බං ඩෙක් ඩෙක් දාගෙන. කොකෝ කවුද? අර මොනකුත් දාගෙන. සමහර පොඩි උන් ඉන්නවා ආයේ නෑ. ඕකේ මොකෝ කියන්නේ? හොඳේ හොඳේ දන්සල. කො කොටා? ඒ පොලිසියෙන් ඉන්නවා බං. මේ ඕක කට් කරන්නේ. බාල එන්ජර් ලස්සන ගෑල්ලම යනවා. ඊයා බං උඹලට මේ මොකද කරන්නේ? මේ කොටාගේ නම්බරේ දෙන්නම් ඔයාලා කැමති නම් කෝල් කරන්න හොඳේ. ඔව්, නම්බරේ දෙන්නම්. කමෙන්ට් එකක් දාන්න. අපි දැන් යන්. අපි නාන උඹල. අපි නාන්නේ ඕක තමයි. උඹලා නාන්නේ. ආ උඹලා කොච්චර නාන්න තියෙයිද? පොඩි ළමයි නේ තාම. ගයිස් නැග්ග මම තමයි ඉස්සෙල්ලම නැග්ගේ මෙහෙන්. ඔන්න ෆ්ලෑෂ් එක දාන යන්න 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 කොනට යන්න කට්ටිය එන්න කට්ටිය එන්න සනිතු එන්න උකුලට එන්න සනිතු උකුලට මගේ උකුල උකුල සලා උකුල සලා. උකුල සලා. යෝ. අනේ ගයිස් මෙන්න තොරණ මෙන්න තොරණ ගයිස් බලා ගන්න තොරණ. තොරණේ අයිතිකාරයා විසින් මේ 100 100. ඇත්ත. ඒකත් යන්න. බලන්න අපේ ගම කවුරු කරත් අපේ ගමේනේ අවුලක් නෑ. ඒකෙන් අපිට නම්බු. ඔව් YouTube එකෙන් නම්බුයි. අපේ ඉස්කෝලේ යන්නේ. අපිට වීව්ස් එනවා නම් ඒක නම්බු යන්නේ. ඔය ඉතින් ඔහෙලා මේ සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා කියන්නේ. නැත්නම් කමක් නෑ බලයන්. සබ්ස්ක්‍රයිබ් කරනවා. සබ්ස්ක්‍රයිබ් කරන්න නම් කරන්න නැත්තම් නිකන් ඉන්න නැත්තම් බලන්න එපා වීඩියෝ එක. එච්චරයි කියන්න තියෙන්නේ. එහෙම කරන්න එපා වීව්ස් හරි එනවනේ බං. ඔව් නේ. කමක් නෑ. කියන්නයි. ඒත් ඉතින් බලලා එක්ක මචං බලපල්ලා. ඒක හොඳයි. අපිට ඉතින් එහෙම කරන්න එපා. බලලා ඉතින් සබ්ස්ක්‍රයිබ් වත් කරන්න ඕන. නැත්තම් ඉතින් වැඩක් නෑ නේ. ඔය මූණ පේන්නේ. ලයික් එකකුත් දාන්න. මූණ පේන්නේ නෑ. කමෙන්ට් එකකුත් දාන්න මල්ලි. ඔව් අපේ නදියන්ටත් ඉන්නවා. මේ වීඩියෝ එක ඔය මූණ පේනුනේ අර වෙලාව සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. ඔන්න දැන් පේනවා. සබ්ස්ක්‍රයිබ් කරන්න අපේ channel එක. හරි ගියේ නෑ බං. මේ මොකද්ද ඔය එකක් වුණා. ඔන්න මෙහෙම පොඩ්ඩක්. ඔය තියෙනවා. මෙන්න එක සැරේ සූම් වුණා බං. හරි හරි දැන් කියපන් බං. මොකද කියන්න ඕන? ආ සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඇත්ත එක හිතෙනවා. ගයිස් ඔන්න ඉතින් අපි හොඳ හොඳ වැඩකුත් කරා ඊට පස්සේ වීඩියෝ එකේ අවසානයේ වීඩියෝ එකේ දන්සලක් වැන්දනේ වැන්දද කෑවද? දෙකම කරා. දෙකම කරා. දන්සලට වැන්දලා කාලා අයිස්ක්‍රීම් උත් කාලා ඔක්කොම කරලා ආවා. අපි බලමු ඊට පස්සේ ඊළඟට ඊළඟ වීඩියෝ එක අපි ඊළඟ දවසකින් බලන් ඉන්න. බලන්න අපි ඉතින් වැඩක් දෙනවා ඉතින් ඊළඟ වීඩියෝ එකේ. ඒකත් අපි ළඟදිම දානවා. ඊළඟ වීඩියෝ එක ඉනි ගලවන එක පහන් වැටේ හොඳේ. ඒකත් බලන්න ලෑස්ති වෙන්න. ඒකත් බලන්න ලෑස්ති වෙන්න. ඒක බලන්න ලෑස්ති. කමෙන්ට් දාන්න එපා. එපා. එපා don't. Don't. කොල්ලෝ අපි ගියා. කො රුජිර. හරි එහෙනම් මචං බයි. Good night. අනේ. පහන් ටික අනිත්‍ය මෙනෙහි කරනවා. බලන්න පහන් කීයක් තිබ්බද දැන් කීයද? කමක් නෑ. අනිත්‍ය මෙනෙහි කරනවා මේ වෙසක් පොහොය. අනේ ඉන්න නිමෙන්න එපා. අනේ අනේ ඉන්න. නිවෙන්න එපා. අනේ අනේ ඉන්න. අනේ ඉන්න නිවෙන්න එපා. ෆු ෆු. මන් නෙමෙයි නිව්වේ. ඒක නිව්ව බං මං. අනේ ඉන්න. ෆෝන් එක මගේ ගාවම. බය වෙන්න එපා. යන් ඒ අර උඩහට හඳ සුපිරියට පේනවා බං. බලන්න මෙතන නෑ. මෙතන පත්තු වෙලා නෑ. මෙතන පත්තු වෙලත් නෑ. මෙතන පත්තු වෙලත් නෑ. මෙතන පත්තු වෙලත් නෑ. මෙතන පත්තු වෙලා නෑ. අතන පත්තු වෙලා. ඔව් අපි නිව්වේ නෑ. ඔක්කොම ටික කුණවල නේ උනේ. නෑ. වැස්සට ආ ඒ ඉන්නේ. ඒ නෑ ඉතින් කොහොමද?.